මේ තියෙන්නේ බුදුහාමුදුරු දුෂ්කර ක්‍රියා කරපු කුටිය. මේ තියෙන්නේ දුර්ගේශ්වරි කඳු පර්වතය ගල්. මේවා මේ අධික ග්‍රීෂ්ම කාලේට මේ ගල් පුපුරලා කෑලි වැටෙනවලු මෙහාට. මේ ඔක්කොම වැහෙනවලු සමහර විට. ඔයගොල්ලෝ අර එලෙවල් වලට BC බෞද්ධ ශිෂ්ටාචාරය බුද්ධ වගේ කර විෂයන් කරා නම් දන්නවා බුදුහාමුදුරුවෝ අත්තකිලමථාන යෝගය සය වසරක් දුෂ්කර ක්‍රියා කරේ මෙන්න මෙතන තමයි. තව මෙතන මේ හින්දු භක්තිකයන් මෙතන වන්දනාමාන කරන්න එනවා. මෙතන දුර්ගේශ්වරි මෑණියන්ගේ පිළිමයක් තියෙනවා මේ ඇතුළෙත් තියෙනවා. එතන ඒ ආගමේ කට්ටිය කීප දෙනෙක් ඇතුලේ ඉන්නවා. ඒත් එක්කම අපිට මෙන්න මෙතන ඈතින් පේනවා නේරංජන ගඟ, නේරංජන නදිය, විශාල ගංගාවක් ඉන්දියාවේ. අපි ඒක ළඟට යනවා. ළඟට ගියාම මං.